ආයිබුවන් කියලා පිළිගන්නවා චෙප්සෝස් YouTube නාලිකාවට. ඔබත් මෙම channel එක subscribe කර නැත්නම් දැන්ම subscribe කරන්න. subscribe button එකට ඉදිරියෙන් ඇති bell icon එක press කරන්න. එවිට අපි ගෙනන සියලු වීඩියෝ ඔබට සැනින් නැරඹිය හැකි වේ. අපි අද ඔබට ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන්නේ පාන් පිටි වලින් කොකිස් සකසා ගන්න ආකාරය. අපි බලමු මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. මුලින්ම පාන් පිටි ග්‍රෑම් 250යි, ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු, ලුණු තේ හැඳි භාග බැගින්, කහ කුඩු තේ හැඳි භාගයයි සහ පොල් කිරි මිලිලීටර් 400ක් පමණ තියෙනවා. මේ ටික යොදාගෙන අපි මිශ්‍රණය සකසා ගමු. මුලින්ම අපි පාන් පිටි ටික එක් කරගමු වාජනයට. මේ ආකාරයෙන් ටිකක් ඉතුරු කරගන්න පස්සෙ අවශ්‍ය වුණොත් දාගන්න. දැන් අපි ඉතුරු පිටි ටිකත් එක් කරගමු. දැන් අපි අනිත් කලමනා එක් කරගමු. ලුණු තේ හැඳි භාගයක් පමණ, ගම්මිරිස් කුඩු ටික, මිරිස් කුඩු, කහ කුඩු, මේ ආකාරයෙන් කැට සියල්ලම දියවනසේ හොඳින් මික්ස් කරගත යුතුය. බීටරයෙන් මේ ආකාරයෙන් ගසමින් හොඳින් දිය කරගන්න. අපේ කොකිස් බැටර් එක දැන් සූදානම්. බලන්න මේ ආකාරයේ ගොඩාක්ම උපුටත් නැතුව ඝනටත් නැතුව මධ්‍යම ප්‍රමාණයෙන් වගේ තබා ගත යුතුය. දැන් අපි කොකිස් සකසා ගමු. දැන් අපි බෙද ගන්න ලෑස්ති. තෙල් ටික මේ ආකාරයෙන් ටිකක් රත් වෙන්නට අරින්න ඕන. ඉන්පසු අපි අච්චුව ටික වෙලාව රත් කරගත යුතුයි. දැන් අපි එකක් ගමු මේ ආකාරයෙන්.
හොඳටම බැදිලා ඇති. අපි ලිපෙන් බාගමු. දැන් දෙපැත්තම බෙදලා ඉවරයි. අපි ලිපෙන් ඉවත් කරගමු. අපි දැන් කොකිස් බැදගෙන අවසන්. බලන්න අපි හදාගත්තු කොකිස් ටික. පාන් පිටි වලින් හැදුවත් හාල් පිටි වලින් හැදුවා වගේ හොඳට තියෙනවා. කිසිම වෙනසක් නැහැ. බලන්න අපේ කොකිස් ටික හොඳට තියෙනවා. ළඟින් අවුරුද්දට ඔබත් අත්දැක බලන්න. පාන් පිටි වලින් කොකිස් හදලා බලන්න. නිවසේදී පහසුවෙන් සාදාගත හැකියි. ඔබත් මෙම වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඔබගේ වටිනා කමෙන්ට් එකත් යටින් සඳහන් කරන්න. මෙවන් රසවත් තවත් අලුත් වීඩියෝ එකක් සමගින් යලිත් අපි ඔබ හමු වෙනවා. අදට අපි ඔබෙන් සමුගන්නවා. ස්තුතියි. සුබ දවසක්.